දේව දූතයෙක් කියපන්. හරි හරි කට්ටිය කියන්න. ටක් කියපන්. 1 2 3 4 පටන් ගත්තා ගැම්මට. මට හිනා යනවා. අනේ මේ කියපන් පොඩි නිකන් ආතල් දෙන්න නැතුව. යකෝ අපි ඕක අපි අතර විතරයි තියෙන්නේ නෑ, අපි ඕක රට රාජ්‍යයක් දානවා වගේ කියන්නේ නෑ කට්ටියට ගිහින්. මේ රෙකෝඩ් කරයි දන්නේ නෑ උඹලා බං. පිස්සුද බං. රෙකෝඩ් කරන්න උඹ හිතුවා අපිට මොගේ නෑ කියලා. ට්‍රැක් කියලා නේද? අපි ට්‍රැක් පැනලා ගියද? එච්චර අසහනකාරයෝ නේ අපි. අනික බං මේ දැන් උඹේ මූණ කවුරුත් දැකලා නෑනේ උඹට ලැජ්ජ වෙන්න. කවුරු හරි කියයි WhatsApp DP එකේ ෆොටෝ එක දාන් ඉන්නවා කියලා. ඒක පෙන්නයි කියලා කියයි. මේ සින්දු කියපන් නෑ නෑ. ආතල් එකට කියන්නේ කියපන්. ඒ මේ ඉක්මනට අපිට මැච් දෙකක් තුනක් ගහන්න වෙලා ඈ. ඔව්. WhatsApp එක ක්ලෝස් වුණා. ඔව් දැන් ටක් ගාලා WhatsApp එකේ DP එක මාරු කරනවා. නෑ DP එක ගන්න නෑ. ඒ දැන් මූ එකපාරටම ඔෆ්ලයින් කියන්නේ. එව්වකොත් මූ එනකන් කොහොමද එනවා? WhatsApp DP දාගෙන මූ බයික් එක බං බයික් එකට මෙයා එක. ඇහෙන්නේ ඇහෙන්නේ ඇහෙන්නේ. ඇහෙන්න කියපන් මූ යන්න එපා. අනේ ඉතින් ඇහෙන්න තමයි කියන්නේ. ඇහෙන්නේ නැත්තම් ඉතින් අපි මොනවා කරන්නද? ඇහෙන්නේ නැද්ද? නෑ දැන් කතා කරපන්. දැන් ඇහෙනවනේ. ආ දැන් ඇහෙනවා. දැන් කිය. කියන්න බෑ. මයික් ඔෆ් කරගෙන තුන් දෙනා අර අරු රෙකෝඩ් කරනවද කොහෙද? නෑ නෑ. කාට හරි මැසේජ් එකක් දාන්න ඇති නේ. තුන් දෙනා මයික් ඔෆ් කරගන්න. මේ ලියෝ උඹ සවුන්ඩ් එක තියන් අර පස්සේ හරි, පටන් හරි. ගන්න ඉස්කෝලේ මොකද්ද? හරි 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 අර හරි. මන්ට කියන්න දෙන්නේ නෑනේ. හරිද? හරි හරි කියපන්. ඇහෙනවනේ. ඔව්. එපා මොහොතක් යන්නේ කොහෙවත් මගෙන් වෙන් වී හීනකින්වත් හැම හැඟුමක් සසරේ කොහෙවත් දැනෙන්නේ වෙන කෙනෙකුගෙන්. ඇතිනේ ඇති ඈ. දැන් ගියෝ පටන් ගන්න ගියෝ පටන් ගන්න. ඒක පොඩ්ඩක් ළඟට අරන් කියපන් ඔබ සින්දුව කියන අපිට. මං මොකද්ද මං මොකද්ද කියන්නේ? ගානවා එහෙම එක. ඒ මට ඇහුනේ නෑ බං. අනේ නෑ නෑ මෙහෙම මයික් එක ගාවට කට අරන් කියපන්. උඹ ෆෝන් එක පැත්තකින් තියලා ඇත්තටම පොඩි ඇත්තටම ඇහුන්නේ නෑ බං. මට නම් ඇහුණා සසරේ කොහෙවත් කියන කෑල්ල විතරයි ඔව්. මම හිතපන් ආයේ හොයනකන් හරි හම්බුනේ. කට්ටිය මයික් ඔෆ් කරගන්න. යන්න කොහෙවත් මගෙන් වෙන් වී හීනකින්වත් සසරේ කොහෙවත් දැනිලා නෑ වෙන කෙනෙකුගෙන්. ඇති ඈ එච්චරයි තියෙන්නේ නැති. මොකද ඇහුන්නේ නෑ? ඒ बहुत अच्छा लगेगा। හරි ජතු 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 මේ තව මැච් එකක් ගිහිල්ලා එමු, තව මැච් එකක් ගිහිල්ලා එන්න. අඩුම ආයෙත් බලමු. ඔව් ඈ ආයෙත් අඩුම කීයකට මේ පාර නම් ලියෝ දෙනවා හිටපන්.